spoken. Don't ever forget you're golden. I will find the light in your soul. I'll be there. Never leaving you in the darkness, even when you're out of focus. I will be the light in your life. You'll see it clear. අයිබෝවන් කියලා පිළිගන්නවා හයිපටෙක් LK YouTube channel එකකින් ගේන අලුත්ම වීඩියෝ එකකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ low budget price range එකකට ගන්න පුළුවන් මෙන්න මේ Lenovo ලගේ මෙන්න මේ mouse එක. ඉතින් මේ mouse එක අද අපි unbox කළා සහ මේ mouse එක මොකටද මම මිලදී ගත්තේ සහ මේ mouse එක ඇත්තටම අපි ගෙවන මුදලට වටිනවද කියලා වගේ ගොඩක් දේවල් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් එහෙනම් වෙනදාගේ මේ වීඩියෝ එක බලන කලින් අනිවාර්යෙන් channel එකට subscribe කරන්න. ඒ වගේම notification bell icon එකත් press කරොත් මේ විදිහට දාන වීඩියෝස් ගාටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් වැඩි කතාවක් නැහැ. අපි මේ mouse එක Lenovo mouse එක ඉස්සෙල්ලාම unbox කරලා බලන්න. ඉතින් ඉස්සෙල්ලාම අපිට දරාස් එකකින් package එක බලා ගන්න පුළුවන්. ඉතින් මේක මම order කරේ දරාස් එකකින්. ඉතින් මේ විදිහට අපි මේ package එක ගලව ගත්තට පස්සේ මෙතන Lenovo කියලා සඳහන් වෙනවා මේකේ brand එක. ඉතින් Lenovo කියන්නේ සාමාන්‍යයෙන් හොඳ brand එකක්. ඉතින් අපි බලමු ඇත්තට මේ mouse එක හොඳයිද කියලා. ඉතින් ඊට පස්සේ මේ විදිහට මේ යටින් බැලුවොත් මේකේ ඉමි නම්බර්ස් වගේ දේවල් තමයි සඳහන් වෙන්නේ. පිටිපස්සෙන් බැලුවොත් ඒ දේවල් සහ මේ චයිනීස් වලින් දේවල් ටිකක් ගහලා තියෙනවා. ඉතින් ඊට පස්සේ අපි මේ විදිහට අන්බොක්ස් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ mouse එක මේ විදිහේ පොලිතින් එක තියෙනවා. ඉතින් අපි මේ විදිහට mouse එක එළියට ගමු. ඉතින් දැන් අපි කතා කරමු මෙන්න මේ mouse එක ගැන. ඉතින් ඇත්තටම මම කලින් පාවිච්චි කරපු mouse එක රුපියල් 100 ගාණක් වගේ වෙන්නේ මාකට් එකේ බැලුවොත්. ඉතින් මම අවුරුදු දෙකක් හොඳටම පාවිච්චි කරා මේ mouse එක. ඉතින් ඇත්තට මේ mouse එක කැඩුන මේ ළඟකදී ඒකින්ද තමයි මම මේ mouse එක Lenovo mouse එක දරාසකින් order කරේ. ඉතින් ඇත්තට මම හිතුවෙත් නෑ මේ mouse එක මෙච්චර quality mouse එකක් වෙයි කියලා. රුපියල් 300ක් වගේ වුණ නිසා. ඉතින් දැන් අපි බලමු මේ mouse එක ඇත්තටම qualityද කියලා. ඉතින් අපිට මේ mouse එකේ ඉස්සර මේ විදිහට අපිට mouse එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේ විදිහට mouse එකේ ඉදිරිපසින් Lenovo කියලා සඳහන් වෙනවා. ඒ වගේම මේක යටපැත්තෙන් මේකේ sensor එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ mouse එකේ wire එක ගැන කතා කරනවා නම් සාමාන්‍ය quality එකක් තියෙනවා. මම කලින් පාවිච්චි කරපු mouse එකේ quality වගේමයි wire එකේ quality එක. ඒ කියන්නේ ගොඩක් mouse එක කැඩෙන්න එහෙම එච්චර බලන්නේ. එහෙම කියලා mouse එක wire එක කඩන්න යන්න එපා. mouse එක එහෙම කැඩෙන්නේ නැහැ. wire එක මොකක් හරි ලොකු damage එකක් වුණොත් කැඩෙනවා ඇරෙන්න mouse එක එහෙම කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපිට මෙතන mouse wheel එක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට පේන ඇති මේ mouse එක ගොඩක්ම හුරු බුහුටි. ඉතින් මේ mouse එක ඇත්තටම මං හිතුවට වැඩිය මං කලින් පාවිච්චි කරපු mouse එකට වැඩිය මේ mouse එක ඇත්තටම ගොඩක් හොඳයි. මොකද මම මේක PC එකට plug කරා විතරයි. ඇත්තටම කලින් පාවිච්චි කරපු mouse එකට වැඩිය 100 ගුණයක් විතර මාරු ස්පීඩ් මේ mouse එකේ. ඉතින් මං මේ mouse එකේ ස්පීඩ් එක අඩු කරා ඇත්තටම මට කන්ට්‍රෝල් කරගන්න බැරි හින්දා. ඉතින් ඇත්තටම ඔයාලා මේ mouse එක මිලදී ගත්තට කමක් නැද්ද කියලා මගෙන් අහුවොත් මං අනිවාර්යෙන් කියන්නේ ඔයාලට මේ mouse එක මිලදී අරගෙන බලන්න. ගෙවන මුදලට උපරිම සාධාරණයක් කරනවා මේ Lenovo mouse එක. ඉතින් දරාසකින් තමයි මම මේ mouse එක මිලදී අරගත්තේ කලින් කිව්වා වගේ. ඉතින් මේ mouse එක මිලදී ගන්න links වගේ දේවල් මම description එකේ ඔයාලට දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒ links වලින් ගිහලා මේ mouse එක මිලදී අරගෙන හිම නැත්තම් buy කරන්න. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ වගේම වීඩියෝ එක share කරන්න නොදන්න යාළුවෙකුටත් දැනගන්න. ඒ වගේම channel එකට අලුත් කෙනෙක් නම් රතු පාට subscribe button එක press කරලා channel එකට subscribe වෙන්න. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝස්